सुबह संध्यावक अब एक बार ने स्वादिन रूपहानी सावसा हायाई थी प्रधान सिंहल पुआत विकास यात समग्र आदत मुलीन मावधानीय दावसे प्रधान प्रवृत्ति सिरस तालविथा පොහට්ටුවට එරිහි හූල්ගේ නූල් සූත්‍රවලට පොහට්ටුවෙන් මැකොට පැමිණිලි ප්‍රහාරයක් ගැන දෙහිවල දේවස්ථානයේ සමග සාකච්ඡා කළා කියන පොලිසියේ ප්‍රකාශය බොරුවක් බව පාස්කු කොමිසමේදී හෙළිවෙයි රට ඇතුළට එන රාජ්‍යතාන්ත්‍රික නිලධාරීන්ටත් PCR වාර්තාව අනිවාර්යයි බෙන්ගාල බොක්කේ අවට කැළඹීමක් වැසිත් සුලඟක් දරුණු බන ලකුණු ගල්කිස්ස වෙරළට කුණු ආවේ කොහොමද කුමන්ත්‍රණයක් දැයි සැකයක් පරිසර ඇමති පුලුල් පරීක්ෂණයක ලෝකෙටම කට වහගන්නේයි ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් ඉල්ලීමක් මැතිවරණ කොමිෂන් සභාවේ සමාජික මහාචාර්ය රත්නජීවන් හුල් මහතා විසින් යාපනයේදී පෞද්ගලික රූපහානි නාලිකාවකට සිදු කරන ලද ප්‍රකාශයකින් තම පක්ෂයේ අයිතින් උල්ලංඝනය වන බවට චෝදනා කරමින් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ලේකම් නීතිඥ සාගර කාර්යවස මහතා මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා වෙත පැමිණිල්ලක් ඉදිරිපත් කළා අද දින අපි මැතිවරණ කොමිෂන් සභාවට පැමිණියා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ වෙනුවෙන් කාරණා දෙකකට අභාව ප්‍රාප්ත වුණු අපේ අපේක්ෂක ගරු ආරුමුගන් තොණ්ඩමන් මැතිතුමාගේ පුරපාඩු වෙනුවෙන් එතුමාගේ පුත් ජීවන් තොණ්ඩමන් මහතාගේ නම යෝජනාව බාර දුන්නා ඊට අමතරව ප්‍රධාන වශයෙන් මැතිවරණ කොමිෂන් සභාවේ සමාජිකයෙකු වන රත්න ජීවන් හූල් නැමැති අය දෑන් ටීවී නැමැති රූපවාහිනී නාලිකාවකට දමිළ භාෂාවෙන් කරනු ලැබූ ප්‍රකාශයක් එහිදී ඔහු ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණට ඡන්දෙ දෙන්න එපා කියන විදිහට හැඟවෙන ප්‍රකාශයක් ඔහු විසින් සිදු කරනු ලැබුවා. මාන විරසිත නඩත්ත முடியாது. அதே நேரத்துல சட்டத்துக்கு அமையத்தான் நடத்தலாம். அடே சில வித்தியாசங்கள் இருக்கும். இன்ன உதாரணமாக வழக்கமான விரசித நடத்த முடியாது. அதே நேரத்துல சட்டத்துக்கு அமையத்தான் நடத்தலாம். அடே சில வித்தியாசங்கள் இருக்கும். இன்ன உதாரணமாக சட்டத்தின்படி வாக்கு குரல் வாக்கெடுப்பு எடுக்க முன்பு அந்த மைய வந்து விரல்ல பூசணும். விரல்ல பூசறேனா முட்டணும். அது எங்கட அலுவலர் ஆக்களுக்கும் பிடிக்காது அந்த வாக்காளருக்கும் பிடிக்காது இன்னொரு ஆள் வந்து தண்ட விரல்ல முட்டுறது. அதனால இதுக்கு ஒரு ஸ்ப்ரே உண்டு உண்ட பெட்டி ஆரஞ்சு ஒன்று இருக்கோம் நடிக்க அது எல்லா அளவும் கையில படும். இப்படி அதை நுணுக்கமாக இந்த நிறத்துல மட்டும் பட செய்யலாம்ன்றதை பற்றி ஆராய்ச்சிகள் நடந்து கொண்டிருக்கின்றன. இதில் எல்லாம் வந்து முன்வைக்கப்பட்டுள்ள யோசனைகள் ஆணைக்குழுதியில் தான் இறுதியாக தீர்மானிக்கும் நாங்கள் என்னன்னா பலர்கிட்ட இருந்து யோசனைகள் எடுத்துக்கொண்டு வாரம் இன்னும் WHO-ல்ட்டிருந்து எடுக்கவில்லை அப்படி அவர்கள்ட்ட இருந்தும் எடுக்கணும்ன்றதான் நாங்கள் தீர்மானிச்சிருக்கிறோமே ஒழிய அவர்களுடைய யோசனையின் படிதான் செய்வோம் என்று அப்படி ஒரு தீர்மானமும் இல்லை நிச்சயமாக வழக்கமான விதத்தில் நடத்த முடியாது மேலும் தேர்தலில் வந்து பலர் அலாப்புறது சாதாரணமான ஒரு நிகழ்ச்சி அலாப்பும் போது அதை நிப்பாட்டுவது எங்களுடைய கடமை அப்ப அந்த அலாப்பும் வர்க்கத்தவர்கள் அவர்கள் வந்து எங்களை இப்படி சொல்லி விரட்டினால் தேர்தல் ஆணைக்குழுல இருந்து நீக்குவோம் என்று சொன்னால் நாங்கள் தாங்கள் செய்கிற அலாப்பத்தை நிப்பாட்ட மாட்டோம் என்று நினைக்கிறார்கள் 19 சீர்திருத்தத்தோடு தேர்தலில் அலாப்புவது கஷ்டமா இருக்கிறது இப்ப எப்படி அலாப்பலாம் என்றா எனக்கு 2-3 விரட்டுகளை போட்டு மேட எனக்கு சிங்களம் தெரியாது அப்ப அதில் சிங்களத்தில் இருக்கிற குப்பையெல்லாம் எனக்கு வாசிக்க முடியாது இதுல முன்னுக்கு இருக்கிற ஆக்கள் வந்து அந்த SLPP ஆதரிக்கிற சில நியூஸ் பேப்பர் ஊடகங்கள் இதுல பச்சை பச்சை பொய்யாக எழுதி கொண்டு வருகிறார்கள் இவர்கள் ஜனநாயகத்துக்கு எதிரானவர்கள் இவர்களுக்கு நீங்கள் வாக்களிக்க கூடாது என்ன இப்படி உங்களுடைய வாக்கை எடுக்கிறதுக்கு பிரச்சாரம் செய்கிறவர்களை ஏன் நீங்கள் ஆதரிப்பார் வடிவா பார்த்து செய்யுங்க இவர்கள் இப்படி பொய் சொல்றவர்கள் யாரை ஆதரிக்கிறார்களோ அவர்களுக்கு நீங்க அவருடைய வாக்கை போடக்கூடாது தமிழ் காங்கிரஸ்காரர் என்ன விரட்டினாங்க ஒரு போன ஒரு தேர்தல் மூட்டம் அது நடந்தது ஜனவரி 2018 அதுல இருந்து வழக்கு இன்னும் இழுத்துக்கொண்டு போகுது சட்டமா அதிபர் ஃபைல எடுத்து தானே யோசிக்கணும்னு சொல்லி ஃபைல தன்னுடைய ஆபீஸ்ல வச்சிருக்கிற ஃபைல் அங்க இருக்க மட்டும் இங்க கோர்ட்ல வந்து உடனே நடக்க முடியாது முழு அமைப்பும் வந்து கள்ள அரசியல்வாதிகளை காப்பாற்றுவதற்காக தான் செய்யப்பட்டிருக்கு எங்களுக்கு தெரியும் எல்லாரும் அலாப்புறார்கள் நல்ல
පුද්ගලයින්ට ඔවුන් ජාතිවාදීන් වෙන්න පුළුවන් ගෝත්‍රවාදීන් වෙන්න පුළුවන් වර්ගවාදීන් වෙන්න පුළුවන් ඔවුන්ට ඔවුන්ගේ අදහස් මොනවා වුණත් මැතිවරණ කොමිෂන් සභාව වගේ උත්තරීතර ආයතනයක් මේ රටේ ජනතාවගේ අයිතිවාසිකම් සුරකීමට තියෙන ස්වාධීන ආයතනයක සමාජිකයෙක් වුණාම ඔවුන්ට වගකීමක් තියෙනවා ඔවුන්ගේ ඒ පුද්ගලික අදහස් ප්‍රකාශ කරන්නේ නැතුව කොමිෂමේ තියෙන නිලයට අනුගත වෙලා ඒ ආයතනයේ ගෞරවය රැකගෙන කටයුතු කරන්න. ඉතින් මෙම තත්ත්වයේ යටතේ අප පක්ෂයට සිදුවෙච්ච හානිය සම්බන්ධයෙන් වහාම ක්‍රියාත්මක වෙන ලෙසත් මේට විරුද්ධව අදාළ ක්‍රියාමාර්ග ගන්නා ලෙසත් කොමිෂන් සභාවේ මතය වහාම මේ රටට ප්‍රකාශ කරන ලෙසත් අප පක්ෂයට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණට මෙමගින් සිදුවෙන හානිය වළක්වන්න කටයුතු කරන ලෙසත් අපි අද ලිඛිත පැමිණිල්ලක් කළා මැතිවරණ කොමිෂමේ සභාපතිතුමාගෙන් ඉල්ලා සිටියා. ශ්‍රී ලංකාවට පැමිණෙන රාජ්‍ය තාන්ත්‍රික නිලධාරීන් සහ ඔවුන්ගේ පෞල්වල සමාජිකයින් පැය 72කට පෙර ලබාගත් PCR පරීක්ෂණ වාර්තා කටුනායක ගුවන්තොටුපළ වෙත ඉදිරිපත් කළ යුතු බව විදේශ කටයුතු අමාත්‍යාංශය අවධාරණය කරනවා. එසේ නොමැති සියලු දෙනා කටුනායක ගුවන්තොටුපළේදී PCR පරීක්ෂණය සඳහා මුහුණ දී යුතුයි. මේ අතර අද දිනේ හඳුනාගත් පස් දෙනාත් සමග කොරෝනා රෝගීන්ගේ සංඛ්‍යාව 1806 දක්වා ඉහළ ගොස් තිබෙනවා. අද දිනේ සුවය ලැබූ සංඛ්‍යාව 33ක්. ඊයේ දවසේදී අපේ රටෙන් කොරෝනා වෛරසය ආසාදනය වුවන් 4 දෙනෙක් පමණයි වාර්තා වුණේ. ඉන් දෙදෙනෙක් විදේශවල ඉඳලා මෙරට වෙත ආපු ශ්‍රී ලාංකිකයන්, ඒ වගේම තවත් දෙදෙනෙක් නාවික හමුදාවේ අපේ විරෝධහර රණවිරුවන් බව සෞඛ්‍යංශ ප්‍රකාශ කරනවා. ඒත් එක්කම 19 දෙනෙක් ඊයේ දවසේදී පූර්ණ සුවය ලැබලා තමන්ගේ නිවෙස් බලා පිටත්ව ගිහිලා තිබෙනවා. ඒත් එක්කම 930කට අධික පිරිසක් මේ වෙනකොට රෝහලගතව ප්‍රතිකාර ලබනවා මේ කොරෝනා වෛරසය ආසාදනය වීම හේතුවෙන්. මේ තොරතුරුත් එක්ක අපි අදත් බලමු කොරෝනා වෛරසය සම්බන්ධයෙන් අපේ රටේ තත්ත්වය කොහොමද කියලා. බෙරටින් වාර්තා වූ කොරෝනා රෝගීන් 904 දෙනෙකු රොහල්වල ප්‍රතිකාර ලැබනවා. 891 දෙනෙකු සුවය ලබා රොහල්වලින් පිටව ගොස් ඇති අතර කොරෝනා බවට සැක සහිතව 46 දෙනෙකු ප්‍රතිකාර ලැබන බවයි සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශය සඳහන් කරන්නේ. ඊයේ දිනේදී හඳුනාගත් රෝගීන් 4 දෙනාගෙන් 2 දෙනෙකු බංග්ලාදේශයේ සිට පැමිණි පුද්ගලයන්. සෙසු 2 දෙනා නාවික හමුදා සමාජිකයන් බව සෞඛ්‍ය අමාත්‍යාංශය සඳහන් කළා. මෙතර විදේශ කටයුතු අමාත්‍යාංශයේ නිවේදනයක් නිකුත් කරමින් අවධාරණය කළේ PCR පරීක්ෂණයට මුහුණ නොදෙන තානාපති කාර්යාල ප්‍රධානීන් පෞලේ සමාජිකයන් සහ සෙසු කාර්ය මණ්ඩල නිරෝධායන නීතියට අනුකූලව කටයුතු කිරීමට පියවර ගත යුතු බවයි. මේ සම්බන්ධ උපදෙස් කොළඹ පිහිටි සියලු රාජ්‍ය තාන්ත්‍රික දූත මණ්ඩල එක්සත් ජාතීන්ගේ නියෝජිත කාර්යාල සහ එහි විශේෂිත නියෝජිත ආයතන ජාත්‍යන්තර සංවිධාන සහ කොන්සල් කාර්යාල වෙත ලබා දී තිබෙනවා. බෙරටට ගෙන්වා ගැනීමට අපේක්ෂා කරන ශ්‍රී ලාංකිකයන් සඳහා PCR පරීක්ෂණ නොමිලේ සිදු කිරීමට ලෙබනනයේ එකඟ වී තිබෙනවා. ශ්‍රී ලාංකික සංක්‍රමණික ශ්‍රමිකයන් ආපසු පැමිණෙන්නේ නම් එක් පුද්ගලයෙකු සඳහා PCR පරීක්ෂණ වෙනුවෙන් ගෙවිය යුතු ඇමරිකා ඩොලර් 100ක ගාස්තුව වෙනුවට ඩොලර් 20ක පමණ සුළු ගාස්තුවකින් PCR පරීක්ෂණ සිදු කළ හැකි බවට ඒ රට කම්කරු අමාත්‍යාංශය තානාපති කාර්යාලයට දැනුම් දී තිබෙනවා. පසුව තීරණය කෙරුණේ එම ඩොලර් 20ක ගාස්තුවද නොමැතිව PCR පරීක්ෂණ නොමිලේ සිදු කිරීමටයි. මෙතර ජර්මනියේ සිට මත්තල ගුවන්තොටුපළින් මෙරටට පැමිණි 235 දෙනෙකුගේ PCR පරීක්ෂණ ගුවන්තොටුපළේදීම සිදු කිරීමට කටයුතු කෙරුණා. ජර්මනියේ වෙළෙඳ නෞකා කිහිපයක සේවය කළ පිරිසකුයි මෙලෙස දිවයිනට පැමිණියේ. විශේෂයෙන්ම ලෝකේ නාවිකයන් සඳහා හුවමාරු කටයුතු වලට දැන් ශ්‍රී ලංකාව ප්‍රචලිත වෙලා තියෙනවා. ඉදිරි සතියේදීත් තවත් ගුවන් යාන දෙකකින් කණ්ඩායම් කීපයක් ශ්‍රී ලංකාවට පැමිණීමට නියමිතව තිබෙනවා. නිරෝධායන ක්‍රියාවලියද තවදුරටත් සිදුවන අතර ත්‍රිවිධ හමුදාවට අයත් නිරෝධායන මධ්‍යස්ථාන 45කදී පුද්ගලයන් 5222 දෙනෙකු නිරෝධායනයේ වෙමින් සිටිනවා. වැලිකන්ද ගල්කන්ද නිරෝධායන මධ්‍යස්ථානයේ සිටි 46 දෙනෙකු අද නිවෙස් බලා පිටව ගියා. මෙතර රාජකීය ආයුර්වේද රෝහල් පරිශ්‍රයේ පිහිටි යුද හමුදා නිරෝධායන මධ්‍යස්ථානයේ සිටි පිරිසක්ද නිරෝධායන කටයුතු අවසන් කර දිවස් බලා පිටව ගියා. මෙතර ඉරණමඩු ගුවන් හමුදා කඳවුරේ නිරෝධායන මධ්‍යස්ථානයේ සිටි නාවික හමුදා සමාජිකයන් 70 දෙනෙකු නිරෝධායන කටයුතු අද අවසන් කළා. දැන් අපි යමු ජාත්‍යන්තරයට. ලෝක සෞඛ්‍ය සංවිධානය මේ COVID-19 වෛරසය පැතිරලා යන රටවල් වලින් ඉල්ලීමක් කරනවා.
පොදු ස්ථානවල හැසිරෙනකොට අනිවාර්යෙන්ම මුඛ ආවරණයක් පළඳින්න කියලා. හැබැයි ලෝකයේ සමහර රටවල්වල මේ දේ ගානකටවත් ගන්න තිබව අපිට දකින්න හැකියාවක් තිබෙනවා. ඒත් එකම මේ කොරෝනා වෛරසය බිලිගත් මිනිස් ජීවිත සංඛ්‍යාව මේ වෙනකොට ලක්ෂ 4 සීමාවට ඉතාමත්ම ආසන්න වෙලා තිබෙනවා. අපි දැන් බලමු ජාත්‍යන්තරෙන් වාර්තා වන තවත් අලුත් තොරතුරු. ආසාදිතයන් වාර්තා වී මතින් ඉහළින්ම සිටින ආසියාතික රටවන ඉන්දියාවේ පැය 24ක් තුළ නව ආසාදිතයන් 9471 දෙනෙකු හඳුනාගත්තා. එමෙන්න එම කාලය තුළදී කොරෝනා මරණ 286ක් වාර්තා වුණා. එය නැවතත් දිනක් තුළ ඉන්දියාවෙන් වාර්තා වූ වැඩිම ආසාදිත සහ මරණ සංඛ්‍යාව වනවා. මෙවන විට ඉන්දියාවෙන් වාර්තා වන මුළු ආසාදිත සංඛ්‍යාව 237395ක් ලෙස සටහන් වනවා. යනු වරෙක කොවිඩ් වසංගතයේ කේන්ද්‍රස්ථානයක් වූ ඉතාලියද අභිභවා යමින් ඉන්දියාව වෛරසයෙන් වැඩිම පීඩාවට පත් වූ හයවන රට ලෙසට නම් කෙරුණා. කොවිඩ් 19 හෙවත් නව්‍ය කොරෝනා වෛරසය මෙවන විට ලෝ පුරා 68,67,463 දෙනෙකුට ආසාදනය වී තිබෙනවා. සුවය ලබා ඇති රෝගීන් සංඛ්‍යාව 33,62,943ක්. වෛරස ආසාදනය හේතුවෙන් මරණ 398,585ක් වාර්තා වනවා. රටවල් හාසුයන් පාලන ප්‍රදේශ 213ක වෛරසයේ ව්‍යාප්ත වී ඇති බවයි ලෝක සෞඛ්‍ය සංවිධානයේ පවසන්නේ. කොවිඩ් ආසාදිතයන් වාර්තා වීම හා කොවිඩ් මරණ අතින් තවමත් ඇමරිකා එක්සත් ජනපදයේ පිරිමුණි පසුබනවා. ඒ රටින් වාර්තා වන ආසාදිතයන්ගේ සංඛ්‍යාව 20,00,000 සීමාව ආසන්නයේ සිටින්නේ ඊයේ දිනේදී සවකත් නව ආසාදිතයන් 25,393 දෙනාද සමකින්. ඇමරිකාවෙන් වාර්තා වන නව කොවිඩ් මරණ සංඛ්‍යාව 111,000 ඉක්මවා තිබෙනවා. කොවිඩ් වසංගතයේ අධි අවදානම් තත්ත්වයේ පහව යාමට පෙර බ්‍රසීලයේ සංචාරක සීමා ලිහිල් කිරීමට කටයුතු කිරීම අනතුරුදායක බවට එක්සත් ජාතීන්ගේ සංවිධානයේ පැවසීමත් සමගින් බ්‍රසීලයේ ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් ඉවත් වන බවට අනතුරු අඟවා තිබෙනවා. බ්‍රසීල් ජනාධිපති ජයිර් බොල්සනාරෝ මෙම පියවර ගෙනැත්තේ එරටින් වාර්තා වන කොවිඩ් මරණ සංඛ්‍යාව 30,000 ඉක්මවා තිබෙන පසුබිමකයි. පනවා ඇති සෞඛ්‍ය උපදෙස් උල්ලංඝනය කරමින් බ්‍රිතාන්‍යයේ උද්ඝෝෂණ තවදුරටත් ක්‍රියාත්මක වන්නේ කළු ජාතික ජෝර්ජ් ෆ්ලොයිඩ් හට සාධාරණයක් ඉටු කරන මෙන් ඉල්ලා සිටිමින්. බ්‍රිතාන්‍යයේ කොවිඩ් මරණ සංඛ්‍යාව ඊයේ දිනේදී 40,000 ඉක්මවා යාමත් සමගින් ඒ රට සෞඛ්‍ය අංශ අවධාරණය කර සිටින්නේ වසංගතයේ පැතිරීම තවදුරටත් උග්‍ර විය හැකි බවයි. පොදු ස්ථානවලදී අනිවාර්යෙන්ම මුහුණු ආවරණ පළඳින් ලෙස ලෝක සෞඛ්‍ය සංවිධානය උපදෙස් ලබා දී තිබෙනවා. මේට පෙර ලෝක සෞඛ්‍ය සංවිධානයේ ප්‍රකාශ කර තිබුණේ සෞඛ්‍ය සම්පන්න පුද්ගලයින් මුඛාවරණ පැළඳීම වෛරසයේ ව්‍යාප්තිය මැඩලීමට හේතු සාධක වන බව නිශ්චිතවම ප්‍රකාශයට පත් කළ නොහැකි බවයි. ඔබේ තනතුරවත් ඔබේ සමාජ තත්ත්වයවත් මේ කොරෝනා වෛරසයට අදාළ වෙන්නේ නැහැ ඔබේ ජීවිතයට බලපෑමක් කරන්න. අන්න ඒ නිසා ඒ සියලු දේ පැත්තකින් තියලා රට මේ යන තත්ත්වයට ඔබේ සහයෝගය ලබා දෙන්න කියලා අපි රටේ සමස්ත ජනතාවගෙන් මේ වෙලාවේදී ඉල්ලීමක් කරන්න කැමතියි. පාස්කු ප්‍රහාරයට පෙර ආරක්ෂාව තහවුරු කිරීම සඳහා දෙහිවල ශාන්ත මේරි දේවස්ථානයේ සාකච්ඡාවක් පැවැත්වූ බවට එවක ගල්කිස්ස ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී මුදිත පුස්සැල්ල මහතා සිදු කළ ප්‍රකාශය අසත්‍යක් බව ජනාධිපති කොමිස මහමුවේ අද හෙළි වුණා. දෙහිවල ශාන්ත මේරි දේවස්ථානයේ ප්‍රධාන පියතුමන් ජනාධිපති කොමිස මහමුවේ සාක්ෂි ලබා දෙමින් ප්‍රකාශ කළේ පොලිස් අධිකාරීවරයා ප්‍රකාශ කළ ආකාරයේ කිසිදු සාකච්ඡාවක් නොපැවැත්වුණු බවයි. දෙහිවල ශාන්ත මේරි දේවස්ථානයේ මීසම්පාලක දයා වැලිකඩාරච්චි පියතුමා පාස්කු ප්‍රහාරය පිළිබඳ සොයා බලන ජනාධිපති කොමිස මහමුවේ අද සාක්ෂි ලබා දුන්නා. දේවස්ථානයේට ආරක්ෂාව ඉල්ලා පාස්කු ප්‍රහාරයට පෙර දෙහිවල පොලිස් ස්ථානාධිපතිවරයා වෙත ලිපියක් යොමු කළ බව පියතුමා මෙහිදී ප්‍රකාශ කළා. දේව මෙහියන් පැවැත්වෙන වේලාවන්ද එහි ඇතුළත් කළ බවයි මෙහිදී ප්‍රකාශ කෙරුණේ. පොලිස් මුරපොලක් දේවස්ථානය තුළ ස්ථාපනය කළේ දැයි කොමිසම විමසූ අවස්ථාවේ පියතුමන් කියා සිටියේ එවැනි මුරපොලක් පිහිටවූයේ නැති බවයි. දහම්පාසල පැවැත්වූ ගොඩනැගිලි කාමරයක පොලිස් නිලධාරීන් විටින් විට රැඳී සිටි බවද පියතුමා කියා සිටියා. ප්‍රහාරයේ සිදු වූ දිනේ දේවමෙහෙට තමන් සහභාගී වී සිටි අතර බැතිමතුන්ගේ දුරකථන වලට ලැබී තිබූ දර්ශන මකින් ප්‍රහාර සිදු ඇති බවට දැනගත් බවද මෙහිදී ප්‍රකාශ කෙරුණා. පාස්කු ප්‍රහාරයට පෙර ආරක්ෂාව සම්බන්ධයෙන් වන සාකච්ඡාවක් පැවැත්වූ බවට එවක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී මුදිත පුස්සල්ල මහතා කළ ප්‍රකාශය ජාතික පුවත්පතකින් දුටු බවයි පියතුමන් සඳහන් කළේ.
එම ප්‍රකාශය හේතුවෙන් ප්‍රහාරය ගැන තමන් කලින් දැනුවත්ව සිටි බවට ප්‍රදේශවාසීන් සැක කිරීමෙන් තමන් අපහසුතාවට පත් වූ බව වැලිකඩ ආරච්චි පියතුමා ප්‍රකාශ කළා. මුදිත පුස්සැල්ල මහතා සඳහන් කළේම සාකච්ඡාව පැවැත්ුණේ පසුගිය වසරේ නත්තල් උත්සවයට ආරක්ෂාව සැපීම සම්බන්ධයෙන් බවයි පියතුමා අවධාරණය කළේ. එම සාකච්ඡාවේදී දායක සභාවේ කාන්තාවක් පාස්කු ප්‍රහාරයේ වැනි ප්‍රහාරයක් නත්තල් දින සිදුවිය හැකිද යන්න පිළිබඳ මුදිත පුස්සැල්ල මහතාගෙන් විමසූ බවද පියතුමන් සඳහන් කළා. ප්‍රහාරය සම්බන්ධයෙන් මොරටුව හා රවතවත් දේවස්ථානවල පියතුමන් දැනුවත් කිරීමට පුස්සල්ල මහතා කටයුතු කර ඇද්දයි කොමිසම් විමසූ විට පියතුමා සඳහන් කළේ එවන්නක් සම්බන්ධයෙන් එම පියතුමන්ලා තමන් සමග කිසිවක් ප්‍රකාශ නොකළ බවයි. එවැනි තොරතුරක් ලැබී තිබුණේ නම් කාදිනල් හිමිපාණන් දැනුවත් කර සියලු දේව මෙහෙයන් අත්හිට වීමට කටයුතු කරන බවයි දෙහිවල ශාන්තමේරි දේවස්ථානයේ දයා වැලිකඩ ආරච්චි පියතුමන් අවධාරණය කළේ. දෙකුණ ගිනිගත් විලක්කුවක් බහරගත් ගිරුවාපත්වයේ විප්ලවකාරයා තමන් දේශපාලනයේදී ලැබපු පන්නරෙන් මේ රටත් ජාතියත් බේරා ගන්නට කළ විශ්වයම විශ්මිත කළ දෙවන්ත මෙහෙයුමේ නොමැකෙන සටහනයි මේ. දෙදහස් පහ කියන්නේ මෙරටේ දේශප්‍රේමී ජනතාව රට වෙනුවෙන් નિවැරදිම තීන්දුව ගත්ත ඓතිහාසික අවුරුද්ද. දෙකොණ ගිනිගත් විලක්කුවක් වෙලා තිබ්බ මේ රටේ ගින්න නිවලා අනාගතය සුරක්ෂිත කරන්න සැබෑම නායකයා සැබෑම බාරකරුවා රටේ ජනතාව විසින් රටට දායාද කළ අවුරුද්ද. 2005 ජනාධිපතිවරණයෙන් 1970 බෙලියත්තේ මන්ත්‍රී විදිහට දේශපාලන ගමන ආරම්භ කරපු මහින්ද රාජපක්ෂ නම් තරුණ මන්ත්‍රීවරයා මේ රටේ පස්වෙනි විධායක ජනාධිපතිවරයා විදිහට රටේ වගකීම බාරගත්තා. ලේසි පහසු වගකීමක් නෙවෙයි. හැබැයි ගිරුවාපත්තුවේ විප්ලවකාරයාට මේ වගකීමත් ලොකු දෙයක් වුණේ නැහැ. ලොකුම අභියෝගය ලෝකෙම සලිත කරපු ම්ලේච්ඡ ත්‍රස්තවාදී ප්‍රභාකරන්ගේ කූරත්වය. අවුරුදු 30ක්ම රටක්ම බැටකාපු ත්‍රස්තවාදය මහින්ද රාජපක්ෂ ජනපතිගේ පළමු පොරොන්දුව වුණෙත් ත්‍රස්තවාදයෙන් රට සහ මුලින්ම මුදා ගන්නවා කියන එකයි. ඒක ඡන්ද පොරොන්දුවක් වුණේ නැහැ. ඒක යථාර්ථවාදී ජනතාවාදී පොරොන්දුවක්ම වුණා. ත්‍රස්තවාදය නැත්තට නැති කරලා දානවා කිව්වම රටක් විතරක් නෙවෙයි ලෝකෙම ජනාධිපති රාජපක්ෂට hina වුණා. හැබැයි ඕනම අභියෝගයකට බයක් හැකක් නැතුව මුහුණ දීලා හොඳට තැල්ල පොඩි වෙලා පන්නරේ ලබලා හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ කවුරුත් බැහැ කියලා කියපු කාටවත් කරන්න බැරි වුණු ඒ වැඩේට අත තිබ්බා. මොකද ගිරුවාපත්තුවේ විප්ලවකාරයාට තිබ්බේ එකම අරමුණයි ඒ පළමුවත් දෙවනුවත් තෙවනුවත් රටයි කියන එක. ප්‍රභාකරන්ගේ ත්‍රස්තවාදය සහ මුලින්ම නැති කරලා උතුරේ සහෝදර දෙමළ ජනතාවටත් රටේ සමස්ත ජනතාවටත් විමුක්තිය ලබා දෙන්න පටන් ගත්ත මෙහෙයුමට ඕන කරන හොඳම නායකයෙකු ටිකක් ලං කරගත්තා. කිසිම දෙයකට සැලෙන්නේ නැති ඉලක්කය හරියටම හොයාගෙන යන යුද බිම ගැන අඟලක් නැර අද්දකීමෙන්ම දන්න තමන්ගේ පණ වගේ තමන්ට විශ්වාස ගෝඨාභය රාජපක්ෂ නම් ඒ අභීත සෙන්පතියව ආරක්ෂක ලේකම් කළා. කඩාගෙන බිඳගෙන යන්න පුළුවන් ඉලක්කය හරියටම ගන්න පුළුවන් ත්‍රිවිධ හමුදා සෙන්පතිවරුන් පත් කරගත්තා. හැම දෙයකින්ම සන්නද්ධ වෙච්ච විධායක ජනාධිපති සේනාධිනායක මහින්ද රාජපක්ෂ සාමෙට එනවනම් එන්න කියලා ප්‍රභාකරන්ට දුන්න පණිවුඩය ප්‍රභාකරන්ලා තුට්ටුවකට ගණන් ගත්තේ නැති නිසා කරන්න ඕන හොඳම දේ කාටත් හිස නමන්නේ නැතුවම රට වෙනුවෙන් පටන් ගත්තා. දුර්වල වෙනකොට සාකච්ඡා කරනවා ආයිමත් ශක්තිමත් වෙනවා ආයිමත් ගන්න අසංගන ඔගියුසුම් සුමාන අධ්‍යක් ඉන්නවා කඩ කරනවා නුත් අපිට කාලයක් හාරද මින් පාඩු ඔබේ දරුවට හෙට ඉපදින්න දරුවට හැම ජාතියකම ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය අපි නැගෙනහිරට අරන් දුන්නා වගේ අපි උතුරේ ජනතාවටත් ඒ අයිතිය නිදාසේ උස්ම ගැනීමේ අයිතිය ඔවුන්ට ලබා දෙන්න ඕන ඒකයි අපි බලාපොරොත්තු වෙන්නේ. ප්‍රභාකරන් විතරක් නෙවෙයි මුළු විශ්වයම විස්මිත කරලා ප්‍රභාකරන් නන්දි කඩාල් කලපුවට හිර කරගන්න පුළුවන් උනේ මෙන්න මේ අභිහිත සේනාධි නායකයාගේ නිවැරදි මඟ පෙන්වීම නිසායි. නන්දි කඩාල් කලපුවේ මරබියෙන් දඟලපු ප්‍රභාකරන්ව බේරගන්න
ජාත්‍යන්තරය කොච්චර මැදිහත් වුණාද කොච්චර බලපෑම් කරාද මිනිස් ජීවිත ගැන තුට්ටුවකට ගණන් ගත්ත නැති මහ බලවත්තු රටටම ඇවිල්ලා බලපෑම් කරද්දී මේ කිරුවාපත්තුවේ දඩබ්බරයා මුළු ලෝකෙන් ආපු මොන බලවතාටවත් හිස නමන්නේ නැතුව නැවෙන්නේ නැතුව Taman ගත්ත තීරණය નિවරදිවම ඉලක්කයටම ඉවර කළා ලොවක් මවිත කරපු රටම බිහිතියට පත් කරලා රටම විනාශ කරපු බේලුපිල්ලේ ප්‍රභාකරන් නම් ඒ ඝාතකයව නැත්තටම නැති කරන්න අපේ වීරෝදාහර රණවිරුවන්ට පුළුවන් උනේ රටටම වීරෝදාහර නායකයෙක් හිටපු නිසායි අපිට සැබෑ නිදහස ලබලා දුන්න සැබෑ නායකයා මිනින් කවුරුත් නෙවෙයි ගිරුවා පත්තුවෙන් ආපු විප්ලවකාරී මහින්ද රාජපක්ෂ නම් සේනාධිනායකයයි කිව්ව දේ කිව්ව විදිහටම කරපු ජනාධිපති මහින්ද රාජපක්ෂ තමන්ගේ ජීවිතය පරදුවට තියලා මේ රට බේරලා දුන්නා ඒ තමයි ගිරුවා පත්තුවේ මහින්ද රාජපක්ෂගේ හැටි විනන්නම බෑ කියපු ඒ අභියෝගයේ දිනලා රටටම නිදහස අරන් දුන්නු මේ ජාතිකවාදී නායකයා දැන් ඉතින් වැඩේ ඉවරයි කියලා නිවි සැනසෙල්ලේ ඉන්න හිතුවේ නැහැ දැන් ඉතින් දෙවෙනි මෙහෙයුම පටන් ගන්න ඕන කියලා විනාශ වෙලා තිබ්බ රට සංවර්ධනයෙන් ඉහළටම ගේනවා කියලා වැඩේ පටන් ගත්තා අන්නේ පටන් ගත්ත සංවර්ධන ගමනේ අධිවේගයේ දියුණුව රටේ ජනතාව අදට විතරක් නෙවෙයි මතු පරම්පරා ගණනාවකටම භුක්ති විඳීවි රට වෙනුවෙන් පටන් ගත්ත වැඩ ටික කරගෙන යන්න ලේසි පහසු වුණේ නැත්තේ කකුලෙන් ඇදලිත් වැඩි වුණ නිසායි ඒ මොනව තිබ්බත් කාටවත් වටන්න බැරි වෙච්ච ගිරුවාපත්තුවේ මහින්ද රාජපක්ෂ නම් මේ විප්ලවකාරයා 2010 දී දැවැන්ත අභියෝගයකුත් ජයගත්තේ ගිරුවාපත්තුවේ කුරහන් සුවඳත් ඒ ශක්තියත් මුළු ලෝකෙටම පෙන්නලා කොළඹ නගරයේ බස් ප්‍රමුඛතා මන්තිරු නීතිය සහ මන්තිරු නීතිය ලබන සඳුදා සිට ක්‍රියාත්මක කරනවා. ඒ අලුතින් පටන් ගමු මහමග විනය ඇතිකරුම් යන තේමාවෙන්. සඳුදා සිට ලබන 22 වෙනිදා දක්වා බස් ප්‍රමුඛතා මන්තිරු නීතිය සහ මන්තිරු නීතිය පිළිබඳ ව්‍රියතුරන් දැනුවත් කිරීම සිදු කරනවා. ඒ අනුව ලබන 22 වෙනිදා සිට මෙම නීතිය දැඩිව ක්‍රියාත්මක කරන බවයි පොලිස් මූලස්ථානයේ නිවේදනය කරන්නේ. පෙරවරු 6 සිට පෙරවරු 9 දක්වා කොළඹට පැමිණීම සහ පස්වරු 4 සිට පස්වරු 7 දක්වා කොළඹින් පිටවීමේදී මෙම වැඩසටහන ක්‍රියාත්මක වන්නේ කොළඹ ඕල්කට් මාවත රිගල් කුමාරවරුන් පාර පිත්තල හන්දිය පුස්තකාල වටරවුම කොළුපිටිය දක්වා මාර්ගයේ ගල්කිස මැලිබන් හන්දියේ සිට මොරටෝ කුරුස හන්දිය දක්වා මාර්ගයේ පස්වරු 5 සිට රාත්‍රී 8 දක්වා මන්තිරු නීතිය ක්‍රියාත්මකයි විශේෂයෙන් බස් ප්‍රමුඛතා මන්තිරු නීතිය ක්‍රියාත්මක වන අවස්ථාවේ එම මන්තිරුවේ දහවණේ කළ හැකි පෞද්ගලික බස් රථ ලංකා ගමනාගමන මණ්ඩලයේ බස් රථ ආසන 20ට වැඩි කාර්යාල ප්‍රවාහන බස් රථ සහ පාසල් ළමින් ප්‍රවාහනය කරන පොදු ප්‍රවාහන බස් රථ සහ වෑන් රථ පමණක් බවයි පොලිස් මූලස්ථානයේ සඳහන් කරන්නේ තංගල්ල මූලික රෝහලේ පහසුකම් වැඩි දියුණු කරමින් සේවාවන් තවත් වර්ධනය කිරීම සඳහා නව වැඩපිළිවෙලක් ආරම්භ කෙරුණා. තංගල්ල මූලික රෝහලේ සෞභාග්‍ය සුවාරණ දෙමහල් හෘද රෝග දැඩි සත්කාර ඒකකයේ විවෘත කිරීම අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු වුණා. තංගල්ල මූලික රෝහලේ හෘද රෝගීන් සඳහා ප්‍රතිකාර කිරීමට අවශ්‍ය පහසුකම් වල දැඩි හිඟයක් පැවතුණා. එම පහසුකම් සලසා දෙමින් නව දෙමහල් ගොඩනැගිල්ල විවෘත කෙරුණා. රුපියල් ලක්ෂ 400ක් වටිනා වෛද්‍ය උපකරණද මෙහිදී පරිත්‍යාග කෙරුණා. අග්‍රාමාත්‍යවරයාගේ දේශපාලන දෙවියට වසර 50ක් සපිරීම නිමිත්තෙන් රුහුණු කරලිය මානව සංවිධානයේ සහ ව්‍යාපාරික ප්‍රජාවගේ සහයෝගයේ මතයි එමෙදි කිරීම සිදු කෙරුණේ. ව්‍යාපෘතිය සඳහා රුපියල් කෝටියකට ආසන්න මුදලක් රුහුණු කරලිය මානව සංවිධානයේ හා ව්‍යාපාරික ප්‍රජාව වැය කර තිබුණා. සෞඛ්‍ය අමාත්‍යාංශයේද මේ සඳහා රුපියල් ලක්ෂ 250ක් වටිනා වෛද්‍ය උපකරණ හා දැඩි සත්කාර ඒකක ඇඳන් ලබා දීමටයි කටයුතු කළේ. අමාත්‍ය චමල් රාජපක්ෂ මහතා හා ශිරන්ති රාජපක්ෂ මහත්මියතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. සෞඛ්‍ය සේවය ලෝකයා ඉදිරියේ ආඩම්බරයෙන් නැගී සිටින්න පුළුවන් සෞඛ්‍ය සේවයක්. මොකද පසුගිය කොරෝනා වසංගතයේ අවස්ථාවේ දියුණුවයි කියන රටවල් වැටෙද්දි දොස්තරවරුන් සමග වෛද්‍යවරුන් සමග කිට්ටුවෙන් කටයුතු කරන්න පුළුවන් වීම මේ සියල්ලම අපි අගය කරනවායි කියන එක මතක් කරමි. ඒ අය සිල් දනාලම ස්තුතිවන්ත වෙමි. මගේ වචන සල්පිය මම වසංගතයි. මෙරට පළමු රූපවාහිනී නාලිකාව වන ස්වාධීන රූපවාහිනී 41 වන සංවත්සරය වෙනුවෙන් සංවිධානය කළ
බෞද්ධ ආගමික වැඩසටහන් ඓතිහාසික සිතුල්පව්ව රජ මහා විහාරස්ථානයේදී සාර්ථකව පැවැත්ුණා. ස්වාධීන රූපවාහිනියේ 41 වන සම්මත්තරේ වෙනුවෙන් මෙම ආගමික වැඩසටහන් ඊයේ පෙරවරු වේ සිටම ක්‍රියාත්මක කෙරුණා. සර්ව රාත්‍රික පරිත්‍රාණ ධර්මදේශනාව ඊයේ රාත්‍රියේ පැවැත්ුණා. මෙම පින්කම් සඳහා ස්වාධීන රූපවාහිනී මාධ්‍ය ජාලයේ සභාපති සුදත් රෝහණ මහතා මෙන්ම ජ්‍යෙෂ්ඨ නිලධාරීන් ඇතුළු පිරිසක් සහභාගී වුණා. මීට සමගාමීව හිල්දානේ පිරිනැමීමට කටයුතු කෙරුණේ අද පෙරවරු වේ. ඓතිහාසික සිතුල්පව්ව රාජමහා විහාරාධිපති පූජ්‍ය මැටරඹ හේමරතන ස්වාමින් වහන්සේ ඇතුළු මහා සංඝරත්නය ආගමික වැඩසටහනවලට සහභාගී වුණා. හිල්දානේ පිරිනැමීමේ අවස්ථාවටද ස්වාධීන රූපවාහිනී මාධ්‍ය ජාලයේ නිලධාරීන් ඇතුළු පිරිසක් එක්ව සිටියා. නිරෝධායන නීතියට අනුවයි ආගමික වැඩසටහන් ක්‍රියාත්මක කෙරුණේ. ඇසේ දිසේ හැමතෙම යමක් ඉගෙන ගන්නට තිබෙන වැදගත් ආයතනයක් හැටියට සේවාව හොඳට සිද්ධ කරන ආයතනයක් හැටියට කිව යුතු දේ හරවත්ව කියා දෙන ආයතනයක් හැටියට ස්වාධීන රූපවාහිනී ආයතනයේ ඒ සේවාව හොඳින් සිද්ධ කරනවා දකින්නට ලැබීම වික්ෂෝන් වහන්සේලා ලෙස අපි හැමදෙනාම අගය කරන ලබන කාරණයක් අතර හින්දු ආගමික වතාවත් දෙහිවල විෂ්ණු කෝවිලේ දීපැවැත්තුණා. ස්වාධීන රූපවාහිනී මාධ්‍ය ජාලයේ සභාපති සුදත් රෝහණ මහතා සහ ජ්‍යෙෂ්ඨ කළමනාකාරීත්වයේ ඇතුළු සේවක මහත්මීන් ඊට එක්ව සිටියා. ස්වාධීන රූපවාහිනී 41 වෙනි සම්මත්තරේ වෙනුවෙන් ඉස්ලාම් ආගමික වතාවත් පැවැත්ුණේ දවටගහ ජුම්මා මුස්ලිම් පල්ලියේදී. රියාස් සාලිස් ප්‍රධාන පූජකතුමා දේව මෙහෙය පැවැත්වුවා. ස්වාධීන රූපවාහිනී නාලිකාව තවත් දසක ඉදිරියට ගොස් ප්‍රජාව උදෙසා සාමයෙන් සමාදානෙන් ජීවත් වීමටත් ඉතාමත්ම ඉහළ මට්ටමේ ප්‍රජාවක් බිහි කිරීමටත් දෙවියන් වහන්සේ අල්ලාහ් ජෙල්ලෂානුහු තාලා පරමාධිපති ආනන් භාග්‍ය උදා කර දෙත්වයි ඉත සිතින් ප්‍රාර්ථනා කරමු. කතෝලික ආගමික වතාවත් කොළඹ අගරදුගුරු නිල නිවසේදී පැවැත්ුණේ අගරදුගුරු අති උතුම් මල්කම් කාදිනල් රංජිත් හිමිපාණන්ගේ ප්‍රධානත්වයෙන්. අපේ රටේ පොදු අනන්‍යතාවය ගැන හිතලා කටයුතු කරන්නට අවශ්‍ය පරිසරයක් මේ රට තුල ඇති කරන්නට නායකත්වය ගන්න කියලා මා විශේෂයෙන්ම ස්වාධීන රූපවාහිනී ජාලයෙන් ඉල්ලීමක් කරන්නට කැමැතියි. මහමැතිවරණයේ පැවැත්වීම සම්බන්ධයෙන් හා ඊට මුහුණ දීම පිළිබඳ අද පැවති මාධ්‍ය මුඛීපයකදී අදහස් පළ වුණා. පක්ෂ විපක්ෂ නියෝජිතයින් දක්වූ අදහස් දැන් මැතිවරණයට දැන් අපි බයයි අපි මේ මැතිවරණේ කල් දාන්න හදනවා කියලා චෝදනා තිබුණා. ඉතින් අපි දාපු පෙස්සන් ටික අධිකරණය විසින් ප්‍රතික්ෂේප කළා. ඉතින් අපි ඒ පිළිබඳව අපි කලබල වෙන්නේ නැහැ. අපි මැතිවරණයට සූදානම්. එක්සත් ජාතික පක්ෂයේ කල්ලි දෙකත් ජනතා විමුක්ති පෙරමුණත් දෙමළ බෙදුම්වාදීන් සහ ඉස්ලාම් මූලධර්මවාදීන් මේ හැමෝම එකතු කළා NGO නඩයත් එක්ක එකමුතුව තමයි මහමැතිවරණේ කල් දාගන්න විවිධ උත්සාහයන් ගත්තා. ඒ අවසාන උත්සාහයත් දැන් ව්‍යර්ථ වුණා. දැන් එලෝ පොල් පෙනිලා තියෙන UNP කෑලි දෙකට මේ සැර විපක්ෂයක් නැහැ. විපක්ෂයේ සටන් පාට නැහැ. විපක්ෂයේ මැතිවරණයට පෙරම නන්නත්තාරයි මැතිවරණ භූමියේ විපක්ෂය අවතැන් වෙලා තියෙන්නේ. අපි මැතිවරණ එපා කියලා අධිකරණයට යනවා කියලා අපිට අද පොහොට්ටුව පක්ෂයේ චෝදනා කරාට ඇත්ත වශයෙන්ම මැතිවරණ ක්‍රියාදාමයට අවශ්‍ය සහය නොදී ඒ කකුලෙන් අදින්නේ කවුද? ඒ වගේම මැතිවරණ කොමිසමේ ක්‍රියාකාරීත්වය අඩාල කරන්න උත්සාහ කරන්නේ කවුද කියන එක පැහැදිලි වෙනවා. එදා තනියම තරඟ කරපු එක්සත් ජාතික පක්ෂයේ අද වෙනකොට කෑලි දෙකකට කැඩිලා ඉවරයි. ඒ නිසා අද අත්වන ඉරණම ඉතිහාසයේ මෙතෙක් කල් පරාජිතේ ලබන අඩුම ඡන්ද ලබන පරාජිතයන් බවට පත් වෙන්නේ එක්සත් ජාතික පක්ෂයේ ඉතිහාසයේ කළු පැල්ලමක් එකතු කරමින් මේ එන මැතිවරණය. ඒක නිසා පොහොට්ටුව ජයග්‍රහණය කරනවා. ජාද රාජ්‍ය මුදල් කළමනාකරණය සම්බන්ධව වගකීමක් සහිත නීත්‍යානුකූල ආයතනයක් රටේ නැහැ. ඒ නිසා පාර්ලිමේන්තු මැතිවරණය පැවැත්විය යුතුයි. ඒ වගේම නව නියෝජිතයන් පත් කරගත යුතුයි. නමුත් අපි දකින දේ තමයි ලංකාවේ කොරෝනා තත්ත්වය ගත්තොත් එන්නෙන්න රෝගීන් සංඛ්‍යාව වැඩි වෙන තත්ත්වයක් තිබෙනවා. මේ වෛරසයකට අපිව පාලනය කරන්න දෙන්න බෑ. අපි වෛරසය පාලනය කළා අපේ රට අපිට ඕන ඉලක්ක වලට ගෙනියන්නයි ඕන. එහෙම නැතුව හැමදාම මේ වෛරසයට මුවා වෙලා එක්සත් ජාතික පක්ෂයත් සමග බලවේගයක් ජනතා විමුක්ති පෙරමුණත් උත්සාහ කරන්නේ තමන්ගේ නොහැකියාව තමන්ගේ පරාජය තවදුරටත් කල් දා ගන්න එක මිසක් මේ අපේ අපි බලාපොරොත්තු වෙන ජයග්‍රහණත් කරගන්න නෙමෙයි. අපි පක්ෂයේ මෙහෙවගෙන ඉස්සරහට යනවා. අද කිසිවෙකුටවත් අපි බය වෙන්න හේතුවක් නැහැ. අපි ඕන වෙලාවක මැතිවරණයකට ලෑස්ති. මේ මැතිවරණයේදී හැබැයි අපේ රටේ ජනතාවගේ ආරක්ෂාවත් රටේ ජනතාවගේ
සෞඛ්‍ය ආරක්ෂාවත් අපි සලස්සගෙන ඉස්සරහට යන්න ඕන. මෙහෙම බෙදිච්ච විපක්ෂයකට ආණ්ඩුවක් අල්ලන්න පුළුවන්ද? ඒගොල්ලෝ හරි නායකයෝද? තමන්ගේ බලවේගය එකට තියාගන්න බැරි නම් ඒගොල්ලෝ කොහොමද රටට නායකත්වයක්ද? ඒ නිසා මේ රටේ බුද්ධිමත්, මැදහත්, පාවෙන තරුණ චන්දපවා මම විශ්වාස කරනවා නායකත්වයක් විදිහට තමන්ගේ පක්ෂවත් එකට තියාගන්න බැරි නායකයින්ට රටක් බාර දෙන්න සූදානම් වෙන එකක් නැහැ කියලා. හම්බන්තොට එක්සත් ජාතික පක්ෂ අපේක්ෂක කණ්ඩායම අද මාධ්‍ය හමුවක් පැවැත්තුවා. ඒ සිරිකොත පක්ෂ මුලස්ථානයේදී 2015 දක්වා පවත්වපු සෑම මැතිවරණයක් අපේ හම්බන්තොට දිස්ත්‍රික්කය පරාජයට පත් වුණා. අපේ දිස්ත්‍රික් සංවිධානය 2005න් පස්සේ දිස්ත්‍රික් බල මණ්ඩලය අහෝසි කරා. ඒ නිසා මේ පරාජයට හේතුව අපේ සංවිධාන ශක්තිය දුර්වල වීම. මේ හම්බන්තොට දිස්ත්‍රික්ක වසර 2000 ඉඳලා විශේෂයෙන්ම දැක්කේ ඒක රංගනයක් එක්සත් ජාතික පක්ෂයේ. ඒක තමයි සියලු දෙනා පිළිගත යුත්තේ. ඒක හරි වැරද්ද තර්ක කරන්න කිසි කෙනෙකුට යන්න බෑ. ඔය දේශ පසුගිය අවුරුදු 20ෙම අපි බලා හිටියේ බොහොම සංවේගයෙන්. කොළඹ දිස්ත්‍රික්කයෙන් පැමිණ අපේ රණසිංහ ප්‍රේමස් ජනාධිපතිතුමාගේ පුතා එතුමා අපේ පාට ඇතෑරියා අලි ඇතෑරියා හිතුවක්කාර ලෙස අද මේ හිඟන ජනබලවේගයක් හදලා හිඟන ලකුණක් ටෙලිෆෝන් එකේ කියන්නේ මාකට් කරන්න බෑ අලිය ලකුණ පාට මිනිසුන්ට අමතක කරන්න බෑ. බෙන්ගාලි කාවට ප්‍රදේශයේ පවත්න කැළඹිලි සහගත ස්වභාවය හේතුවෙන් ඉදිරි දින කිහිපයේදී දිවයිනේ බොහෝ ප්‍රදේශවලට වැසි ඇති විය හැකි බව කාලුණ විද්‍යා දෙපාර්තමේන්තුව දැනුම් දෙනවා. දිවිනට වයඹ උතුරු සහ ගිනිකොන දෙසින් වන බොහෝ ප්‍රදේශවල සුළඟේ වේගය විටින් විට වැඩිවීමේ තත්ත්වයක් පවතිනවා. දිවයිනේ නිතිදි කොටසේ වැසි තත්ත්වයේ වැඩිවීමක් තියෙනවා. මේකට ප්‍රධානම හේතුව තියෙන්නේ දිවයිනේ නැගෙනහිර වෙරළබඩ තීරයට ඔබ්බෙන් බෙංගාල බුක්ක ප්‍රදේශයේ ගොඩාක් ඈතින් තියෙනවා කැළඹෙන ස්වභාවය. මේ කැළඹෙන ස්වභාවය හේතු කොටගෙන දිවයින හරහා තියෙන සුළං හමන රටාව නිත දිශාවෙන් හමන බව පේනවා. එතකොට මේ තත්ත්වය යටතේ තමා මේ දිවයිනේ නිතිදි කොටසේ වැසි තත්ත්වයේ ඉදිරි දින කීපය තුළ වැඩිවීමක් අපේක්ෂා කරන්නේ. එතකොට මේ තත්ත්වය යටතේ වයඹ, බස්නාහිර, සබරගමු, දකුණු සහ මධ්‍යම වගේ පළාත්වල ඕනෑම අවස්ථාවක වැසි ගිගුරුන් සහිත වැස්තත්යන් නිර්මාණය වෙනවා. පුත්තලම ඉඳන් කොළපහරහා පොතුවිල් දක්වා ගැඹුරු සහ නොගැඹුරු මුහුත් තීරවල වැසි හෝ ගිගුරුන් සහිත වැස්තත්යන් නිර්මාණය වෙනවා. තරමක තද සුළං අපි අපේක්ෂා කරන්නේ පුත්තලම ඉඳන් කංකසන්තුරේ හරහා තිරුකුණා මලේ දක්වා තියෙන වෙරළබඩ තීරයත් ගාල්ලේ සිට පොතුවිල් හරහා මඩකලපුව දක්වා තියෙන වෙරළබඩ තීරවලට ඔබ්බෙන් තියෙන මුහුත් තීරවලත් සාමාන්‍යයෙන් සුළං තත්ත්වය වැඩිවීමක් තියෙනවා. මේ අතර පුත්තලම නගරය හරහා හමාගිය තද සුළඟකින් පුත්තලම ශාන්ත ඇන්ඩ්‍රූ ප්‍රාථමික විද්‍යාලයේ ගොඩනැගිලි කිහිපයක වහල ගැලවී ගොස් තිබෙනවා. ඊ දිනේ එම ප්‍රදේශයට අධික වර්ෂාපතනයක් ලැබුණු අතර අද දිනේදී හමාගිය තද සුළඟකින් මෙසේ හානි සිදු වුණා. ගල්කිස්ස වෙරළ තීරයේ ඉතිහාසයේ කිසිදු දිනක නොමැති තරමේ අපද්‍රව්‍ය ගොඩ ගැසී ඇති බව වන අරණ සංවිධානය පෙන්වා දෙනවා. මෙය කිසියම් පිරිසකගේ සංවිධානාත්මක ක්‍රියාවක්ද යන්න සොයා බැලීමේ අවශ්‍යතාවක් පවතිනවා. කෙසේ වුවද මේ සම්බන්ධයෙන් පුළුල් විමර්ශනයක් සිදු කරන බවයි අමාත්‍ය එස්.එම්. චන්ද්‍රසේන මහතා පවසන්නේ. ගල්කිස්ස වෙරළ තීරයේ මේ වන විට අපද්‍රව්‍ය ගොඩ ගැසී තිබෙනවා. හදිසියේ මෙවැනි අපද්‍රව්‍ය තොගයක් වෙරළ තීරයට ගොඩ ගැසීම සම්බන්ධයෙන් බොහෝ දෙනාගේ සැකමතුව තිබෙනවා. මෙම කසල බැහැර කර ඇත්තේ මොරටුව මහනගර සභාව බවට ඇතමුන් චෝදනා කරනවා. ඉතිහාසයේ කිසිම දවසක සිද්ධ වුණ නැති ආකාරයට මේ ගල්කිස්ස වෙරළට විශාල කුණු කන්දරාවක් ගහගෙන ඇවිල්ලා තියෙනවා. සාමාන්‍ය වාරකම් කාලෙට කුණු එනකොට පොල් කොඹ, පොල් අතු, සෙරප්පු එවැනි දේවල් තමයි වැඩිපුර එන්නේ. නමුත් අපිට ඉතාම පැහැදිලි ගල්කිස්ස වෙරළට පැමිණලා තියෙන කුණු ප්‍රමාණය දැක්කහම ඒවයි තියෙන්නේ ප්ලාස්ටික් ඉටිකොළ. අපිට සාධාරණ සැකයක් ඇතිවලා තියෙනවා මේක යම් කිසි වෙන ක්‍රමවේදිකෙන් සිද්ධ වුණාද කියන්න. අපි ඒ නිසාම අපි පොඩි පරීක්ෂණයක් මේ සම්බන්ධව අපි කරා. මෙවැනි ආකාරයේ කුණු ද්‍රව්‍ය මේක ඇත්තටම ඇවිල්ලා මොරටුව මහනගර සභාවෙන් නිර්මාණය කරපු බෑග් එකක්. සාමාන්‍යයෙන් කාලයක් තිස්සේ මේක මුහුදේ තිබුණා නම් මේ ගොඩක් දිරාපත් වෙනවා. සැකේ තියෙනවා කොහොමද මේ වගේ මේ අලුත් කුණු මෙච්චර ප්‍රමාණයක් පළවෙනි වතාවට මේ ගල්කිස මුහුදු වෙරළට ආවේ කියලා. එහෙත් එම චෝදනා ප්‍රතික්ෂේප කරන බවයි නගරාධිපති සමන්ලාල් ප්‍රනන්දු මහතා ප්‍රකාශ කරන්නේ. මොරටුව මහනගර සභාවේ බෑග් එකක් පෙන්නලා කසල විශාල ප්‍රමාණයක් ගල්කිස්ස මුහුදු වෙරළ තීරයට එකතු වෙලා තිනවා කියන දර්ශනයක පෙන්නවා. කොරෝනා වසංගතය ආරම්භ වීමත් සමගම අපි වියලි ආහාර ලබා දුන්නා මොරටුවේ ජනතාවට 9000කට. ඒ වියලි ආහාර සියලු දේවල් දැම්ම බෑග් එකක් තමයි ඒ අවස්ථාවේ පෙන්නේ. මේක තමයි බෑග් එක. ඉතින් බෑග් එක ඒ බෙදපු කාලයත් එක්ක ගත්තම මාස දෙකමාරකට ආසන්නයි. ඒ මාස දෙකමාරකට ආසන්න කාලයකට එවැනි බෑග් එකක් එච්චර පිරිසුදුව තියෙන්නට බෑ. ඒ බෑග් එක
ඔය මට්ටමේ තියෙන්නටත් බෑ. මට තියෙන ප්‍රශ්නේ තමයි මේවා මොරටුව මහානගර සභාවෙන් දැම්මා කියන එක කියන්නට උත්සාහ ගන්න අය දන්නේ නැහැ. මෝදර සිට අඟුලාන දක්වා විරල තීරයට මේ වගේ දේවල් විරලට දාන්න පුළුවන් තැනක් අපේ නිර්මාණය වෙලා නැහැ. මේට අවුරුදු 7කට ඉස්සෙල්ලා කසල කළමනාකරණය කිරීමෙන් දකුණු වාසාවෙම පළවෙනි ස්ථානයට පත් වුණ අපිට කසල කළමනාකරණය කරාම ඒ කසල දාන්න තියෙන තැනක් තියෙද්දී අපිට මූදර දාන්න කිසි උවමනාවක් නැහැ. තෝරම බුද්ධිංශ පරීක්ෂණයකට යටත් ඕනම වෙරළ සංරක්ෂණයේ පරීක්ෂණයකට යවත් වගකීමෙන් කියලා මොරටුව මහානගර සභාව මේම වෙරළට කුණු දාන්නේ නැහැ කියලා. කෙසේ වෙතත් මේ සම්බන්ධයෙන් විශේෂ පරීක්ෂණයක් පවත්වන බවයි පරිසර අමාත්‍යවරයා ප්‍රකාශ කළේ. ගල්කිස්ස වෙරළට මේ විශාල කුණු තොගයක් එකපාරම ආපු එක ගැන ලොකු සැකයක් තියෙනවා ජනතාව අතරත් තියෙනවා. ඒ කුණු වෙරළ දැම්මා කියලා කතාවකුත් තියෙනවා. මොකද අපි දැක්ක පහුගිය රජයේ හිටපු ඇමතිවරු මන්ත්‍රීවරු මේ කුණු ටික විකුණාගෙන ඒකෙමුත් මේ ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වෙයි කියලා බීච් එක අයිනේ දිගට ගියා. අර වැලි හොදාන යන එක බලන්න. ඊට පහුවෙන් තමයි කුණු ගොඩ ඇවිල්ලා තියෙන්නේ. ඒගොල්ලෝම කුණු ටික ගන්න දැම්මද කියලා මට සැකයක්ුත් තියෙනවා. නේද අපි උපදෙස් දීලා තියෙනවා ඒ අවශ්‍ය නිලධාරීන් වෙරළ ආරක්ෂණ අධ්‍යක්ෂ ජනරල්වරයා සහ प्रकाश क्रियात्मक එක්සත් ජාතික පක්ෂයේ ඥාතීන් පිරිසක් පිළිබඳ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රෝහිත අබේගුණවර්ධන මහතා අද හෙළි කළා. එක්සත් ජාතික පක්ෂ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් කිරියල්ල මහතා සිදු කළ ප්‍රකාශයකට පිළිතුරු ලෙසයි රෝහිත අබේගුණවර්ධන මහතා මේ බව සඳහන් කළේ. කාර්ය සාධක මණ්ඩලය පත් කළා තියෙනවා. ඒ දුරොද්දගාම ත්‍රිදාමුදාවේ නිලධාරි. මේකේ භයානකකම තමයි අපේ රාජ්‍ය සේවය. මේ කාර්ය සාධක මණ්ඩලය යටතට පත් කළා තියෙනවා. මේක අපේ ව්‍යවස්ථාවට පටහැනි. රට මිලිටරි පාලනයක් කරා ක්‍රමක්‍රමයෙන් ගෙන යන වැඩපිළිවෙලක් හැටියට අපිට හඳුන්වන්න පුළුවන්. මම හිතන ලක්ෂ්මන් කිරියල්ල කැමති මේ රටේ කුඩුබි ව්‍යාපාර වෙනවට. ලක්ෂ්මන් කිරියල්ල කැමති මේ රටේ පාතාලෝකයේ ඉන්නවට. ලක්ෂ්මන් කිරියල්ල කැමති මේ රටේ හිරගෙදර ඉඳන් පාතාලය කුඩු මෙහෙයුම් මරණීය තර්ජන කළා මිනිසුන්ගෙන් කප්පම් ගන්නවට ලක්ෂ්මන් කියල කැමති කියන එක තමයි ඒ දාපු කාර්යසාධක බලකායට විරුද්ධ වුනේ. ඉතින් අපි දන්නවා එක්සත් ජාතික පක්ෂයට ළඟම ඥාතීන් තමයි පාතාලේ. එක්සත් ජාතික පක්ෂයට ළඟම ඥාතීන් තමයි මිනිමරුව. ප්‍රේමදාසගේ ඉතිහාසයේ කාලේ ඔය මේ තාත්තගේ හිටපු පප්පා. එයාගේ කාලේ තමයි මේවා ඔක්කොම ඇති වුනේ. ඒ නිසා වෙන්නේ නැති සජිත්ට කියන්න බැරි හින්දා ලක්ෂ්මන් කියලට කියලා කියනවා ඇත්තේ මේකට විරුද්ධ වෙන්න. මේ සමගින් ස්වාධින් රූපහණි රාත්‍රී ප්‍රධාන සිංහල පුවත් විකාශය නිමාවට පත් කරනවා. අපගේ මේ ළඟ පුවත් විකාශය රාත්‍රී 9:30ට බලාපොරොත්තු වන්නේ.